අයිබෝවන් ඔයාලා හැමෝටම මම අද දේශීය තවත් කෑමක් හදන විදිය තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. ඒ තමයි ජලජ ශාක ගණයට අයත් නෙළුම් කියන ශාකයේ අල වර්ගය කිරට හදාගන්න විදිය තමයි කියලා දෙන්න යන්නේ. ඉතින් මේ නෙළුම් අල ගත්තාම තෙල් දාලා අච්චාරු කැඳ වැනි විවිධ ක්‍රම වලට හදාගෙන අපි ආහාරයට ගන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් මේ කිරට හදන නෙළුම් අල ව්‍යංජනය ඔයාලට හදාගෙන කන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. මොකද මෙහි විශේෂයෙන් විවිධ පෝෂ්‍ය පදාර්ථ ගොඩාක් අන්තර්ගත වෙනවා. ඉතින් මම මෙතන වෙළඳපොලෙන් මිලදීගෙන තියෙනවා නෙළුම් අල ග්‍රෑම් 500ක් පමණ. ඉතින් මේ නෙළුම් අල ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට මම කුරුටු ගාලා මේ පොත්ත අයින් කරගන්නවා. ඒ පොත්ත අයින් කරගෙන ඊට පස්සේ මුල් ටික මේ විදිහට කපලා දාලා හොඳට කුරුටු ගාලා වතුර භාජනයකට දාගන්නවා මේ විදිහට. ඉතින් මේ විදිහට කුරුටු ගාගත්ත පොතු අයින් කරගත්ත නෙළුම් අල ටික වතුරට දාගත්තා. සීරම මම ටික රැහැලා. ඉතින් දැන් මේ ටික පෙති කපා ගන්න ගමන් විවිධ හැඩවලට මේ පෙති කපා ගන්න පුළුවන් ඔයාලට. ඒ පෙති ටිකත් කපලා වතුරට දාගන්න. ඉතින් ඒ ගමන් මම ඔයාලට නෙළුම් අල ගැන පොඩ්ඩක් විස්තරයක් අරගෙන එන්නම්. ඉතින් පොටෑසියම්, සින්ක්, විටමින් B, ඒ වගේම C, යකඩ, khනිජ, ලවණ වගේ පෝෂ්‍ය පදාර්ථ වලින් පොහොසත් නිසා ආහාරයට ගන්නවා නම් අපිට නෙළුම් අල රුධිර සංසරණය ක්‍රමවත් කරනවා. ඒ වගේම අපිට රක්ත හීනතාවයෙන් පෙළෙනවා නම් ඉතාමත් පහසුවෙන් ඒ රෝගී තත්ත්වයෙන් මිදෙන්න ගොඩාක් ප්‍රයෝජනවත් වෙන ආහාර වට්ටෝරුවක් තමයි අද මම මේ ඔයාලට පිළියෙල කරන්න යන්නේ. ඉතින් නෙළුම් අල ඒ වගේම අපේ ආහාරයට ගන්න ආහාර ද්‍රව්‍ය වල තියෙන පෝෂ්‍ය පදාර්ථ අවශෝෂණය කරගන්න බෙහෙවින් උදව් වෙනවා. ඒ වගේම ගොඩාක් අද කාන්තා පාර්ශවය වගේම පිරිමි පාර්ශවයත් පුරුදු වෙලා ඉන්නවා හැම ලස්සනට තියාගන්න. ඉතින් මේ හැමේ නිරෝගීකම ලස්සනට තියාගන්න ඉවහල් වන කොලජන් බහුල ආහාරයක් තමයි මේ නෙළුම් අල කියන්නේ. ඉතින් මේ නෙළුම් අල විවිධ ක්‍රම වලට ආහාරයට ගන්නවා නම් ගොඩාක් හොඳයි. ඉතින් අපි දැන් මේ කෑලි ටික ඔක්කොම කපාගෙන ඉවරයි. ඊළඟට අපි මේක පිළියෙල කරගන්න මොනවාද අවශ්‍ය ද්‍රව්‍ය කියලා බලමු. දැන් මේ තියෙන්නේ කපාගෙන සෝදාගත්ත නෙළුම් අල ටික මම මැටි භාජනයකට දාගත්තා පිස ගන්න. ඒකට තමම ලෑස්ති කරගෙන තියෙනවා අමිරිස් කරල් 2ක් පමණ හීනියට කපා ගත්තා. ඒ වගේම සුදු ලුණු බික් 3ක් හීනියට කපා ගත්තා. ඒ වගේම ලොකු ලුණු බෑයක් පමණ හීනියට කපා ගත්තා. ඒ වගේම තක්කාලි ගෙඩියක් කපාගෙන තියෙනවා. ඒ වගේම කරපිංචා සහ රම්පේ කැබැල්ලක් අවශ්‍ය වෙනවා. ඊට අමතරව උළුහල් ඇට කීපයක්, තව මිරිස් කුඩු ස්වල්පයක් ඕන වෙනවා. ඒ වගේම අමු තුන 5 සහ ලුණු කුඩු ස්වල්පයක්, ඒ වගේම කහ කුඩු සහ තවත් අවශ්‍ය වෙනවා මේකට මිටි කිරි අඬු කෝප්ප 2ක් පමණ. හොඳට අපි මේක වතුරෙන් තඹ ගන්න හින්දා මිටි කිරි අඬු කෝප්ප 2කුත් ලෑස්ති කරලා තියාගන්න. ඊළඟට දැන් අපි ඉස්සෙල්ලාම නෙළුම් අල ව්‍යංජනයේ වතුර දාලා පොඩ්ඩක් තඹ ගන්නයි ලෑස්ති වෙන්නේ. ඒකට ඉස්සෙල්ලාම මම ඉස්සෙල්ලා ගත්ත කරපිංචා කිනිති ටිකත් ඒ වගේම රම්පේ කැබැල්ල ඒ වගේම කපාගත්ත දේවලුත් එකතු කරන ගමන් උළුහල් එකතු කරනවා. ඊළඟට කපාගත් අමු මිරිස් ඒ වගේම සුදු ලුණු ලොකු ලුණු සහ තක්කාලි. ඔන්න ඔය ටික එකතු කරලා ඊළඟට දානවා මම මේකට කහ සහ ලුණු. ලුණු කුඩු තේ හැඳි එකමාරක් පමණ දානවා මම රස පදමට. ඔයාලා ලුණු දොඩු දාගන්න. ඊළඟට කහ කුඩු මේ විදිහට මම ගෙදර කොටලා අඹරලා මේ දවස්වල කහ තියාගෙන ඉන්නේ. අමු කහ ගෙනල්ලා. මොකද කහ කුඩු වෙළඳපළේ හිඟ නිසා. ඊළඟට වතුර ස්වල්පයක් මේ විදිහට දාගන්න. අඬු කෝප්ප එකමාරක් විතර දාගත්තා නම් ඇති. අලවල ප්‍රමාණයට මේවා තැම්බෙන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. මේ වගේ කෑලි ගානට එන්න වතුර තියලා ඊළඟට මේක ලිපේ තියාගන්න ඕනි මෙන්න මේ විදිහට. ලිපේ තියලා ලිප පත්තු කරලා
අපි මේක විනාඩි 10ක් විතර මේ විදිහට තැම්බෙන්න හරිනවා. මේක වහන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක ඉක්මනට තැම්බෙනවා. මේ විදිහට ලිපේ තියලා මං විනාඩි 5ක් විතර මෙන්න මේ විදිහට තැම්බෙන්න හැරියා. දැන් මේ තියෙන්නේ තැම්බීගෙන එනවා අපේ නෙළුම් වල ව්‍යංජනය. ඉතින් ඊට පස්සේ මේක මම බාගෙට දැන් තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මම මේක විනාඩි 5කට විතර පස්සේ මේ විදිහට අනිත් පැත්ත පෙරලා ගන්නවා. දැන් බලන්න යට පැත්ත හොඳට තැම්බිලා තියෙන්නේ. අනිත් පැත්තත් මේ විදිහට හරවලා හොඳට තැම්බෙන්න හරිනවා. ඊටත් විනාඩි 5කට පස්සේ දැන් බලන්න මේකේ වතුර ගතිය ඔක්කොම අපි දාපු ටික කෑලි වලට අහලා මේක තැම්බිලා අවසానයි. හොඳට තැම්බිලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ මම අර කලින් සදාගත්ත මේ මිටිකිරි දාන්න කලින් මම මිරිස් කුඩු තේ හැඳි කාලක් විතර දානවා. අපි ඉස්සලා අම්මිරිස් මේකට එකතු කරා. ඒ නිසා වැඩි මිරිස් කුඩු අවශ්‍ය වෙන්නේ නැහැ. තේ හැඳි කාලකටත් අඩුවෙන් තමයි මම දාගත්තේ. ඒ වගේම අමුතුම පහ තේ හැඳි කාලක් දාගත්තා. දාලා ඊළඟට මේක චුට්ටක් කලවම් කරගන්න. මේ විදිහට හොඳින් විනාඩියක් පමණ මේක කලවම් කරගන්න. ඊටත් පස්සේ දැන් අන්තිමට පිළියෙල කරගත්ත මේ මිටිකිරි අඬු කෝප්ප දෙක මෙන්න මේ විදිහට මම නෙළුම් අල ව්‍යංජනයට දාගන්නවා. දැන් විනාඩි 10ක් කලින් පිසගත්තා. ඉතින් මේ මිටිකිරි අඬු කෝප්ප දෙක දාලා විනාඩි 5ක් විතර පිසගත්තා නම් මේක හොඳටම ඇති. මොකද මේක දැන් තැම්බිලා තියෙන්නේ නෙළුම් වල. ඉතින් මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. ගොඩාක් ගෘහණියෝ නෙළුම් වල ගැන වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ. ඒකේ පෝෂක පදාර්ථ දන්නේ නැති එකම නිසාත් මේක පිළියෙල කරන ආකාරය දන්නේ නැතිකම නිසාත්. ඉතින් දැන් ඔයාලට පහසුවෙන් පුළුවන් නෙළුම් වල ටිකක් ගෙනල්ලා ගෙදර හදාගෙන රසට පවුල අයත් එක්ක රස බලන්න. ඉතින් මේ තියෙන විනාඩි 5කට පස්සේ මම මේක කලවම් කර කර උයාගත්තා. මොකද මේක කිරි දාලා තියෙන හින්දා කැට ගැහෙන්න පුළුවන්. ඉතින් මේක විනාඩි 5කට පස්සේ මම මේ විදිහට ලිපෙන් බාගත්තා. දැන් මේ තියෙන්නේ මගේ නෙළුම් වල ව්‍යංජනය. මම මේක මේ විදිහට දීසියට අරින්නම්. බලන්න. ඉතින් වෙනද වගේම අපේ රස YouTube channel එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඒ වගේම දිගටම අපේ රස YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න. අපේ channel එක subscribe කරන ගමන් පහතින් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලට හැමදාම නිවසට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.